Get Solve for You LK අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැම කෙනෙක්ම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ ඔයාගේ කම්පියුටර් එකේ තියෙන hard disk එක partition කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මගේ තියෙනවා මෙතන hard disk කිහිපයක්. ඇත්තට මගේ hard disk 4යි තියෙන්නේ. ඉතින් 4 ඔයගොල්ලන්ට පේනවා මෙතන 4ක් වුණාට මෙතන hard disk partition 5ක් තියෙනවා කියලා. ඉතින් මම මෙතන එක hard එකක් කොටස් දෙකකට වෙන් කරලා තිනවා. අනිත් hard disk මෙතන හැම පිටින්ම නිකන් තියෙනවා. මෙතන මේ GB 465 කියන්නේ එක hard disk එකක්. මේ GB 465 කියන්නේ තවත් hard disk එකක්. මේ තියෙන එක hard disk එකක් කොටස් දෙකකට වෙන් කරලා ඒ කියන්නේ GB 320 එකක් කොටස් දෙකකට වෙන් කරලා මේ C කියලා තියෙන SSD hard disk එකක්. හරි එහෙනම් අපි බලමු partition වෙන් කරන විදිය පියවරෙන් පියවරට. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ search එකට ගිහිල්ලා type කරන්න තියෙන්නේ disk management කියලා. disk management කියලා මෙහෙම full type කරන්න ඕනේ නැහැ. මෙහෙම පොඩ්ඩක් type කරත් මෙන්න මේක මේ result එක ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේක click කරලා මේක ඇතුළට එන්න. මේක ඇතුළට ආවට පස්සේ ඔයාගේ මුළු computer එකේම තියෙන hard disk එක පෙන්නනවා. ඉතින් මෙතන disk 0 කියලා තියෙන්නේ එක hard disk එකක්, disk 1 කියලා කියන්නේ තවත් එකක්, disk 2, disk 3 මේ විදිහට hard disk 4ක් මගේ computer එකේ පෙන්නනවා. ඉතින් මෙතනින් මගේ Windows තියෙන්නේ මෙන්න මේ disk 2 කියන එකේ. මෙන්න මේක තමයි SSD hard disk එක. ඔයගලන්ට පේන ඇති local disk C කියලා එකක් තියෙනවා. ඉතින් මේක operating system එකේ හදාගන්න වෙනමම partition දෙකක් තියෙනවා. ඒවා අපිට පෙන්වන්නේ නැහැ. ඒක computer එකෙන් වහලා තියෙන්නේ. ඉතින් ඊට අමතරව මගේ මේ 320 hard disk එකේ තියෙනවා මෙතන 298ක් වුණාට මේක 320 එකක්. ඉතින් මෙතන partition දෙකක් වෙන් කරලා තියෙනවා. ඒක තමයි D සහ F කියලා වාට මේ විදිහට දකින්න ලැබෙන්නේ. ඉතින් E කියලා තියෙන්නේ මගේ තනි hard disk එකක්, GB 500ක hard disk එකක්. ඒ වගේම මෙතන තියෙනවා disk 3 G කියලා තවත් hard disk එකක්. ඉතින් ඔයගලන්ට මේක පෙන්වන්න පහසු වෙන්න මම මේ hard disk එකේ නම rename කරගත්ත HDD කියලා. මේකේ මොකුත් නැහැ. මේක දැන් empty hard disk එකක්. ඉතින් මම දැන් මේ hard disk එක partition වෙන් කරන්න යන්නේ. ඉතින් මේ වැඩේ කරන්න හරිම සරලයි. මෙන්න මේක උඩ මුලින්ම right click කරන්න ඕනේ. right click කරාට පස්සේ ඔයාලට හම්බ වෙනවා shrink volume කියලා එකක්. මේක click කරන්න. මෙතනදී ඔයාලට පෙන්නනවා මේ hard disk එකේ උඩරිම ඔයාගේ තියෙන total size එක. මෙතන තියෙනවා 476937ක්. ඉතින් GB 500ක hard disk එකක් වුණාට අපිට ඇත්තටම දෙන්නේ මෙන්න මේ වගේ megabyte ප්‍රමාණයක් පමණයි. ඉතින් මට පුළුවන් මේක හරියටම භාගයක් විදිහට ඕනනම් මේක පිළිවෙලට partition වෙන් කරන්න. එහෙම නැතිනම් Tamanට අවශ්‍ය ප්‍රමාණයකට මේක partition වෙන් කරන්න පුළුවන්. දැන් මේකේ ඔක්කොම 473815ක් පෙන්නනවා. ඉතින් මම මේකේ භාගයක් විදිහට මම 250000ක් මේක වෙන් කරන්න ගන්නවා. හරි 250000ක් කියන්නේ ආසන්න වශයෙන් ගිගාබයිට් 240ක් විතර. ඉතින් අපි මේ විදිහට මේක දැන් type කරගත්තා. මම මෙතනින් ඔබනෝ shrink කියන බටන් එක. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට hard disk එක කොටස් දෙකකට වෙන් වුණා. දැන් අපිට මෙතෙන්ට ගිහිල්ලා බැලුවොත් එහෙම මේක දැන් මම මෙතනින් refresh කරොත් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන 221ක් බවට මේකේ hard disk එකේ space එක වෙනස් වුණා. ඒ කියන්නේ දැන් අපි වෙන් කරගෙන තිනවා තවත් 200 ගාණක්. හැබැයි මේක unallocated. ඒ කියන්නේ මේක locate කරලා නැහැ කියන එක. දැන් අපි ඊළඟට කරන්න ඕනේ මේ unallocated කියන මෙන්න මේ partition එක right click කරලා new simple volume කියන එක click කරන්න. එතකොට අපිට මේ වගේ පොඩි window එකක් එනවා. මෙතනින් next ඔබන්න ඕනේ. ඊට පස්සේ ආයෙත් මෙතනින් next එක ඔබලා මෙතෙන්ට Tamanට අවශ්‍ය වෙන letter එක assign කරගන්න තියෙන මේක automatically H අකුර දෙනවා. මම ඒක එහෙම අරගෙන next දෙනවා. දුන්නට පස්සේ ඕනනම් අපිට මෙතන label එකක් type කරන්න පුළුවන්. මම new drive කියලා type කරන්නම්. මේ විදිහට type කරලා අපිට තියෙන්නේ next එක ඔබන්න. ඊට පස්සේ ආයෙත් finish. ඊට පස්සේ මේක මේ විදිහට formatting වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඔන්න දැන් අපිට අලුත් අපේ partition එක ඇවිල්ලා තියෙන්නේ. දැන් මම මෙතෙන්ට ගිහිල්ලා කලින් තැනට ගිහිල්ලා බැලුවොත් ඔයාලට පේනවා ඇති මෙතන අලුතෙන් partition එකක් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට අපේ hard disk එක partition වෙන් කරගන්නේ. ඉතින් මේක Windows install කරන වෙලාවටත් අපිට partition වෙන් කරන්න කියලා කියනවා. ඉතින් Windows install කරලා ඉවරුණාට පස්සෙත් මේ විදිහට partition වෙන් කර ගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ disk management කියන software එක පාවිච්චි කරලා. දැන් අපි ඊළඟට බලමු දැන් මේ විදිහට partition වෙන් කරගත්තට පස්සේ දැන් ආපහු තිබිච්ච තත්ත්වෙට මේක හදා ගන්න ඕන වුණොත් අපිට කරන්න වෙනවා ආයෙත් මේක අයින් කරලා
මේ පාටිෂන් එක නැවතත් මේකට ගන්න. හැබැයි ඔයා මතක තියාගන්න දැන් ඔයා අලුතෙන් පාටිෂන් එකක් හැදුවට පස්සේ මේකට data එහෙම දාලා තිබුණොත් ඔයාට ඒක ආයෙත් තිබිච්ච තත්ත්වෙට ගද්දී ඒ data ටික lost වෙන්න පුළුවන්. ඒක නිසා මේකට දාපු data ප්‍රමාණය data ටික මතකතෝ මේ වෙනත් පාටිෂන් වලට දාන්න මතක තියාගන්න. ඉතින් මම දැන් කරන්න යන්නේ ආපහු මේක තිබිච්ච තත්ත්වෙට හදන එක. මුලින්ම ඔයාට කරන්න තියෙන්නේ මෙතන තියෙන delete කියන volume මේ delete volume කියලා තියෙන එක උඩ click කරන්න. ඊට පස්සේ අපෙන් අහනවා මෙතනින් කියනවා deleting this volume will erase all data on it. අර මම කලින් කිව්වා වගේ ඒක ඇතුලේ තියෙන ඔක්කොම ටික erase වෙලා යනවලු. backup any data you want to keep before deleting. Do you want to continue? ඒ කියන්නේ අපිට කියනවා දැන් මේ data ටික delete වෙලා යන හින්දා මේක backup කරගන්න කියලා වෙන කොහට හරි දාලා. ඉතින් ඒක නිසා ඒකේ data තිබුණොත් මතක තියාගන්න වෙන කොහට හරි ඔයා ඒ data ටික දාගන්න ඕනේ කියලා. ඊට පස්සේ මම කරන්නේ මේක years එක ඔබට. දැන් මේක අපේ අර ඔක්කොම ටික erase වෙලා එතන delete වෙලා ගියා. දැන් මේක අපිට කරන්න තියෙන්නේ අපේ තිබිච්ච තත්ත්වයට ගන්න. ඒ කියන්නේ මේ දෙකට කඩපු partition එක තනි partition එකක් බවට පත් කරගන්න තමයි දැන් ඕනේ. එතකොට අපිට කරන්න තියෙන්නේ කලින් හිටපු තැනටම ගිහිල්ලා නැවතත් right click කරනවා. right click කරලා අපිට ඔබන්න තියෙන්නේ extend volume කියන එක. ඊට පස්සේ ආයෙත් මේ විදිහට window එකක් එනවා. එතනින් දිගට next කරගෙන ගිහිල්ලා finish කරන්න තියෙන්නේ. දැන් අපේ partition එක තිබිච්ච විදිහට ආපහු හැදුනා. දැන් බලන්න පුළුවන් මෙතන refresh කරලා කලින් ප්‍රමාණෙම GB අපිට මෙතන පෙන්නනවා. හරි. මම හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එකෙන් යම්කිසි දැනුමක් ලැබෙන්න ඇති කියලා. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.